Hello friends, welcome back to my gameplay videos. So ඉතින් අද අපි කරන්නේ ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා ගේම් ප්ලේ එකක්. හරි බං ඉතින් එළම. ඉතින් අද මං මේකට ආයේ මොකටද කියලාද ඔයගොල්ලෝ හිතන්නේ guys? ආ ඉතින් මං ඔයගොල්ලන්ට තාම මගේ ගිෆ්ට් එකක් තියෙනවා ඔයගොල්ලන්ට guys පෙන්නන්න. ඒක මං තාම ඔයගොල්ලන්ට පෙන්නුවේ නෑ. අපි පොඩ්ඩක් ඉස්සරහට යමු guys ඔයාලට ඒක පෙන්නන්න. මං දැන් ටුට්ටක් ඉස්සරහට ගියා. හෝ ඔන්න guys පේනවද මගේ වාහනේ? සුපිරි වණ්ඩිය පේනවනේ ඉතින් guys. පේනවනේ ඉතින්. ගැම්මක් තමයි ඉතින්. ඔන්න guys මම නැග්ගා ඉතින්. මේ මොකද මගුල ඉවිලනේ guys. හරි ඉතින් ගැම්මට අපි එල්ලන්න පටන් ගන්නවා. ඉතින් බං මේක මම ඉල්ලගත්තේ එහා ගෙදර ආච්චිගෙන්. පේනවනේ. ඉතින් එහා ගෙදර ආච්චිගේ හුචක්කුව තමයි guys මේ තියෙන්නේ. පේනවනේ guys. මං අද මේ යන්නේ ග්‍රහලෝක ගාරේ බලන්න. ඉතින් ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි මේ කාර් එක මං ගත්තේ. සද්දේ මැති එහෙනම් guys කයිරේ කාරින් එකේ වගේමයි guys. LED නෑ guys පේනවනේ. මේකේ මේක ලයිට් එක තියෙනවා guys මේ පේනවනේ. ඊළඟට guys මේක අපි අරගෙන ඔන්න මං guys ඔව් හෝ හෝ හරි බං ඉතින් දැන් මම මේකේ කාර් එකේ සුපිරිම වැඩ්ඩෙක් කාර් ඕනි දිහා මට පස් ගාලා එලව ගන්න පුළුවන් guys. මේකේ කොටිම කිව්වම ලෙජන්ඩ් කෙනෙක් guys. තේරුණාද? අර ඉතින් මගේ කලින් ගේම් එකේ guys views දැන්ට 117ක් පිරලා තියෙනවා. ගැම්මක් තමයි ඉතින්. ඒකට මං හැමෝගෙම thank you කියනවා හැමෝටම. ගොඩක් ස්තුතියි මගේ ගේම් එකක් බැලුවට. බලලා මට views අරන් දෙනවට. ඉතින් ගයිස් මාව ගොඩක් කට්ටිය මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. ඒක එක මිනිහට කතා කරොත් සඳලු කියලා කෙනෙක් ඉන්නවා. එයා සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. තව HL නෙමෙයි HCC කවුද කියලා කෙනෙක් කියලා තියෙනවා. එයාටත් ගොඩක් ස්තුතියි. තව ඉන්නවා ගයිස් දුවංශ කියලා කෙනෙක් ඉන්නවා. තව ගයංග අනුපම අන්න ඒ කට්ටිය ඉන්නවා. අන්න ඒගොල්ලෝ මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. හැමෝටම ගොඩක් thank you කියලා කියන්න පුළුවන් මට. තව ඉන්නවා අදීෂ් කියලා කෙනෙක් කට්ටිය ඉන්නවා. බිනූෂ කියලා ඉන්නවා. අන්න ගොඩාක් නම් තියෙන කට්ටිය ඉන්නවා ගයිස්. ඊට පස්සේ තව එක එක නම් තියෙනවා ගයිස්. ඉතින් ඒක හැමෝටම මම කියන්නේ thank you. ඒ වගේම මගේ සබ්ස්ක්‍රයිබර්ස් 72 පිරලා තියෙනවා. මං ගැන ගොඩක් සන්තෝෂ වෙනවා අම්මට. ඉතින් දැන් කවුරුත් ඒක දැක්කේ නැතුව ඇති. දැක්කේ නැත්තත් හොඳයි. ඉතින් බං මම රෙකෝඩ් කරන්න පටන් ගත්ත ගමන් ඉඳලා වැස්සක් පටන් ගියා බං ශාපයක් වෙනවනේ ඉතින්. ඉතින් ගයිස් මම මෙහෙම කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරපු කට්ටියගේ ඔය කමෙන්ට් ලයික් කරපු අයගේ නම් කියන්නේ උන් දැන් මට කියන්නේ කියනවා අඩෝ මගේ නම කියපන් බං කී කී කියනවා. අන්න ඒ හින්දා තමයි මම ඉතින් නම කියන්නේ. හරි දැන් ඉතින් මම ඒක ගැන කතා නැතුව ඔයාලට වෑන් එක ගැන තමයි පොඩ්ඩක් කියන්න හැදුවේ ගයිස්. පේනවනේ ඉතින්. පිටිපස්සෙන් පට්ට ලයින් එකටම පේනවා. කවුද මනුස්සෙක් වාඩිලා ඉන්න ආකාරයක් පේනවා. ඉතින් ගැම්මක් තමයි. අන්න බං. අඩෝ ඒ ගමන මාරු කාරයෙක් ඇවිල්ලා කෑ ගහනවනේ බං. ගියා ආච්චිට ඉතින් මට කියන්න එනවා. ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ නෑ? ඔව් ඔව් ඔව්. ඕන් බලන්න ගයිස් වැඩ කෑලි දැක්කද? ඔයගොල්ලන්ට ඇහෙනව නම් ඒක ඉතින් එච්චර ගණන් ගන්න එපා. මං රෙකෝඩ් එකක් කරන්න පටන් ගත්ත ගමන් මං මොකෙක් හරි එකෙක් ඇවිල්ලා කෑ ගහනවා. මතක ඇති ඔයගොල්ලන් කලින් ගේම් ප්ලේ එකේ බස් එක ඇවිල්ලා හෝන් ගහන එකේ ඌ වරයක් නෑ ගයිස්. ඔයගොල්ලන්ට ඒක ඇහුන් නැතුව ඇති මං හිතන්නේ. ඔව් ඔව්. ඇහුන් නැති නම් හොඳයි. පේනවනේ ඉතින් මගේ පාර මචං පේනවනේ. මගේ පාර මට ඕන විදියට තේරුණානේ. අඩෝ මේකේ මේ අදිනවා වැඩි වගේ මේ පේනවද කොහොමද? අදිනවා වැඩි වගේ සීන් එකක් තියෙනවා. අඩෝ අඩෝ මේ පොලිස් එකක්ද බං? නැත්නම් ඇම්බියුලන්ස් එකක්ද? දෙවෙනි ප්‍රශ්නයක් ගයිස්. ඉතින් මම මේ වෑන් එකේ මේ තියෙනවා බං මේ අප්ඩේට් කියන්නේ අප්ඩේට්ස් තියෙනවද දන්නේ නෑ මම කියන්නේ අර දැන් බස් එකේ වුණත් ඕනේ ස්කින් එකක් එහෙම දාගන්න පුළුවන් නේ. දැන් මම මේකේ තාම ඒක මේ දැක්කේ ගන්න බැරි වුණා ගයිස්. නැත්තම් ඔයාලා මේකේ කියන්නේ මේ විදියට පේනන්නේ නෑ මම. මේක ලස්සන මං හදලා දෙනවා. ඔන්න මං වගේ ගැම්මට තියෙන පට් ලස්සන වෑන් එකක් නැතුව ඉතින් කාලඟ ඉතින් පේනවනේ මගේ පාරේ මම මට ඕන විදියට යන්නේ ගයිස්. තේරුණාද? ඉතින් බං හරි මට එක දෙයක් අහන්න බැරුණා හැමදාම අහන එක අම්මට සිව්. ඉතින් බං තාමත් වීඩියෝ ලයික් කරන්න නැද්ද? මොකද්ද බං ඉතින් නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕක බන්න කරන්නේ. මොකටද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. ඔය ලයික් බටන් එක ඔබලා දාන්න. මේ බස් එක ඇවිල්ලා පුදුම වදයක් දෙන්න බං. මං දැන් පෙන්නන්නම් මගේ වේග ගයිස්.. ආ පැටියෝ කොහොමද? හරි ගයිස්, ඔන්න මම පේනවනේ යන වේගේ. ඔන්න ගයිස්, මම පිටිපස්සෙන් යන්නේ. ඉතින් පේනවනේ ඔයගොල්ලන්ට ගෑම්මක් තමයි ඉතින්. අඩෝ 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 අඩෝ. ඔන්න පේනවනේ ගයිස්. ආන් බලන්න ගයිස්, පේනවනේ ඉතින් ගැම්මක් තමයි. අපේ වාහනේ යන හැටි බලන්න ගයිස්. හරි යන්න මම එන්න වේගෙන් යන ගමන් තමයි ගයිස් හදන්නේ. ඉතින් ඔන්න අපි කොළඹ සිටි එකට ආවා. පේනවනේ ගෑම්මක් තමයි ඉතින්. දැන් ඒ කියන්නේ ආයි බස් එක ඇවිල්ලා වද්දෙනවා බං. මොකද කරන්න බැරි ගයිස්. අනේ මේකේ හෝන් ටික නම් පට්ට මම කැමති. මේක නම් පට්ට. ඕ හෝ හෝ මගේ අලුත්ම වාහනේ හප්ප ගන්න මං ගයිස් කැමතිම නෑ. ඔන්න අපි ආවා අපේ ග්‍රහලෝකාගාරේ බලන්න. හරි බං පේනවනේ ඉතින්. කොයි වගේ ලයින් එකක් තියෙනවද කියලා. ඉතින් කලින් ගේම් එකත් ගොඩක් කට්ටිය කැමති එකක් කියලා මට හිතා ගන්න පුළුවන්. පේනවනේ ඉතින් ගයිස් නේ ගෑම්මක් තමයි. මම මෙන්න මෙතනින්ම පොඩි තම්නේල් එකක් ගන්න ගයිස්. මම මේක පොඩ්ඩක් පාවිච්චි කරන්න කමක් නැtei. අපි පොඩ්ඩක් මේක මෙහෙට අරගමු ගයිස්. නේද? ඉතින් මෙහෙම තියෙනවා නම් පොඩි ලයින් එකක් තියෙනවා. නෑ මම මෙන්න මෙහෙම වෙලා මෙන්න මෙහෙම පොඩ්ඩක් කරකොල ගන්න. කන්නඩි බලලා ගයිස් අපි වැඩ කරන්න තේරුණාද? අයියෝ බං. පොඩි අප්සෙට් එකක් තියෙනවා ඔන්න මේක හදාගන්න ටක් ගාලා යන්න. හරි. දැන් හරි ගයිස්. අන්න බලන්න ගයිස්. අපේ ගැම්ම සුපිරිම ගැම්ම පේනවනේ ඉතින්. ඔන්න මම දැන් මෙතන තම්නේල් එකට වීඩියෝ එකක් තමයි ගෙනගන්න හදන්නේ. හරි ගයිස්. ඔන්න මම ඉතින් මම පොඩි තම්නේල් එක ෆොටෝ එකක් දාගත්තා. පේනවනේ ඉතින්. මම ඉතින් බස් එක නෙමෙයි සමාවෙන්න. වෑන් එක අපේ පේනවනේ මේ කියන්නේ සුක්කානමක් පට්ටම ලයින් එකට තියෙනවා. මම මේ වටයක් ගිහින් එන්න තමයි හදන්නේ ඔයගොල්ලොත් එක්ක ගයිස් පේනවනේ ඉතින්. ඉතින් වීඩියෝ හොඳ නම් පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තාමත් සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් අමතක කරන්න එපා. ඒක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔන්න පේනවා ගයිස් කොළඹ සිටි එක. ඒවත් නෙළුම් පොකුණ නෙමෙයි නෙළුම් කුළුණ. නෙළුම් පොකුණ නෙළුම් නෑ නෑ ගයිස් හරි නෑ. නෙළුම් කුළුණ නෙමෙයි නෑ. අයියෝ බං නෙළුම් පොකුණ බං. ඕන අපි ගැම්මට. ගැම්මට දැන් හරි. කෝ වැදියම් බං. වැදියම්. ආ පේනවනේ ගයිස්. ඉතින් නගින්නෙත් මෙන්න මෙහෙම ගයිස්. පේනවනේ. බහින්නෙත් මෙහෙම. පේනවා මගේ එකේ මිනිස්සු එහෙම පිරිලා ගයිස්. පේනවනේ ඉතින්. එහා පැත්තේ ඉන්නවා මොකෙද්ද හිපාටුවේ. හරි ගයිස්. මං ඔන්න දැන් මේ පොඩක් try එකක් දෙන්න හදන්නේ මේ ගෑරේජ් එකට ගිහිල්ලා මේ වෑන් එකේ මේ රතු පේ ඉස්සරහ පේනවා වගේ රතු පාටින් මේ ගන්න. මගේ try එකක් දෙන්නම් බලන්න. අපි ඒයි බං එන්නේ නැත්තේ එක. දැන් ප්‍රශ්නයක් ගයිස්. දැන් මෙතන වෑන් එක එන්නේ නැත්තේ කොහොමද මම මේක ඒ කියන්නේ ඊළඟ සැරේ කොහොම හරි හොයාගෙන මේ ඔය තියෙන ගයිස් හරිනේ ඉතින්. අන්න ගයිස් පේනවනේ. මං දැන් තමයි ඒක දැනගත්තේ. අඩෝ සිරාවටම පොඩි ලයින් එක දාලා දෙන්නම් ඔයගොල්ලන්ට මං. මෙහෙම හොඳ බයි එහෙමද ගයිස්. ඊළඟ වීඩියෝ එක මම මෙන්න මෙහෙම තමයි වාහනේ අරන් යන්නේ. ඒකයි මං ඔයගොල්ලන්ට අම්මට සිරි. එක ලයින් ගයිස්. දැන් අපි මෙහෙම දාගත්තොත් අඩෝ අඩෝ සිරාවටම අඩෝ මෙතනත් තමයි අරගත් දාන්න පුළුවන් බං. ඔන්න ගයිස් ගැස් දැන් පේනවනේ. ඔන්න මම මෙහෙම දානවා. අර උල හොඳයි ගයිස්. ඔන්න මේක. ඔන්න ගයිස්. දැන් තමයි ගැම්ම. ඔන්න පේනවා ගයිස්. දැන් කට්ටියට ඊරිසි ඇති ගයිස්. මොනවද ඉතින් මම මේක ප්ලේ කරලාම බලන්න ඕනේ ගයිස්. මේකේ පට්ට ලස්සන. තේරුණාද ගයිස්? අඩෝ මෙතන මනුස්සයෙක් දාන්න පුළුවන් නේද? හරි ගයිස් මම පොඩි ස්කින් එකක් දාන්න හදනවා. අම්මට සිරි. අඩෝ පාට පාට තියෙනවා බං. අපි රතුද දාන්නේ මොන පාටද කියන්නේ ගයිස්? කළු තියෙනවනේ. අම්මට සී හැම පාටම තියෙනවා බං දැන්. මේක අපි මෙන්න මේ වගේ දාගමු. අන්න පාට ගෝල්ඩන් එකක් guys. Not available. ආ මේ බයිස් එක ගයිස්. හරි ගයිස්, පොඩ්ඩක් ගණන් ගන්න එපා. අඩෝ මේකේ මේව දාන්න පුළුවන් නේද ගයිස්? මෙහෙම දැම්මොත් ටිකක් ලයින් එකක් තියෙනවා. හරි කාර් එකක් එනවා නම් මේක පට්ට බං. BMW වගේ සාමාන්‍යයෙන් ආවොත්. මේක කැතයි බං. හැමදාම එළවන එකනේ. කමක් නෑ ඒක මේක හොඳයි. හරි ගයිස්, පේනවනේ ඉතින් ගෑම්මක් තමයි. මං මෙන්න මේක තමයි ගයිස් ඊළඟ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ, නැත්තම් මේ වගේ වෙන එකක් වෙන්නත් පුළුවන් ගයිස්. තේරුණාද? ඉතින් මේ අපිට කරන්න මේ නිකන් පෙන්නන්න මේ ලයින් එකට ගිහලා සිලෙක්ට් මේක පොඩ්ඩක් ඔයාලන්ට පෙන්නන්න තමයි ගයිස් මම මේ හදන්නේ කොහොමද වාහනේ ලස්සනද කියලා. පොඩ්ඩක් ඉන්න ගයිස්. හරි ගයිස්, පේනවනේ ඉතින් ගැම්මක් තමයි ඉතින් ගෝල්ඩන් ගයිස් පේනවද? GG guys පේනවනේ ඉතින් පේනවද ඉතින් ඩ්‍රයිවිං සිමුලේටර් එකේ සුපිරිම එකක් තමයි මම කැමතිම එකක් ගයිස් මේක ඉතින්. මේක ලයිට් එක දාන්න පුළුවන්ද ගයිස්? බලමු ට්‍රයි එකක් දීලා. මගේ ෆෝන් එක වෙනද වගේම තියෙනවා ගයිස්. මට සිරි ගයිස් පේනවද ඉතින් ගැම්මක් තමයි. මම මෙතන පොට එකක් ගහගන්න තම්නේල් එකට කියලා.